ආයුබෝවන් හැමෝටම. අද ඩ්‍රැගන් බොක්ස් පොඩි චේන් ටිකක් අරන් ආවා. මෙතන චේන්ස් හතරක් තියෙනවා. පවුමට පොඩ්ඩක් වැඩි චේන් එකක් තියෙනවා. පවුන් තුන් කාලේ චේන්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 6 මිලි 200 වගේ. වෙනම පවුන් භාගයට වැඩි චේන් එකක් තියෙනවා. ලක්ෂ දෙක ඇතුළත දෙන්න පුළුවන්. අලුත් චේන් බෙල්ලෙවත් දාලා නැහැ. ඒ වගේම පවුන් හතරක ඩ්‍රැගන් බොක්ස් එකකුත් තියෙනවා. මේක අඟල් 22 23 වගේ තියෙන චේන් එක. ඉතින් තව යුනික් ඩිසයින්ස් තියෙනවා. මෙතන ඇල්බර්ට් ටියුබ් එක තියෙනවා, බොක්ස් චේන් තියෙනවා. ඩබල් බොක්ස් චේන් එක තියෙනවා, ලෝටස් චේන් එක තියෙනවා. ෆ්ලැට් චේන් එකක් තියෙනවා, පෙන්ඩන්ට් එකකුත් තියෙනවා. ඉතින් මේ ඔක්කොම හැඳුම් කුලි නැතුව තමයි දෙන්නේ. මම බර එකින් එකට අප්ඩේට් කරන්න. ඩ්‍රැගන් බොක්ස් චේන් ටික විතරක් අදයි හෙටයි හැඳුම් කුලි නැතුව හුඟක් අඩුවට දෙනවා. සාමාන්‍ය මෙතන තියෙන චේන්ස් අඟල් 20යි අඟල් 18යි. පවුන් භාග චේන් එක අඟල් 18, පවුන් තුන් කාල චේන් දෙකයි, පවුමට පොඩ්ඩක් වැඩි චේන් එකයි අඟල් 20ට ගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි පෙන්ඩන්ට් එකක් දාලා යූස් කරන්න පුළුවන්. ඉතින් ඩ්‍රැගන් බොක්ස් පවුන් 3 4 ඉල්ලන කට්ටියට මෙන්න මේ චේන් එක හොඳ පෙනුමට තියෙනවා චේන් එක. අලුත් චේන් එකක්. වර්කින් චාර්ජ් නැතුව දෙන්න පුළුවන්. ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් අයිමන් ගෝල්ඩ් ෆලෝ කරලා තියාගන්න. එදිනෙදා වීඩියෝස් අප්ඩේට් කරනවා. ලයික් එකක් දාලා ෂෙයා කරන්න. Thank you.